පොටෙන්ෂල් එක අඳුරගෙන, ඔයාගේ ශක්තිය අඳුරගෙන ඔයා ඉස්සරහට ගියොත්, හරිද? ඔය ප්‍රසිද්ධ, හරිද, ටීවී චැනල්, බැංකු, මේ හැම දේම ඔයාගේ පස්සෙන් එනවා. සුන්දර වගේ වැඩ කරන්න පටන් ගන්න. වැඩ කරේ නැත්තම් දැන් පටන් ගන්න. හිතේ දෙයක් තියාගන්නවා, කම්මැලි වෙනවා කියලා හිතට දැනෙනකොට 1 2 3 කියලා හිතෙන් ගණන් කරන්න, 2 කියනකොට නැගිටින්න. හරිද? 3 වෙනකන් හිටියොත් ඔයා පරාදයි, ඔයා ෆේල්, අනාථයි. තේරෙනවද? ඒක නිසා 1 2 3 කියලා හිතින් ගණන් කරන්න, 2 කියනකොට නැගිටලා ඉවර වෙන්න. තේරෙනවද? නැත්තම් ඔයා වොරි වෙන්නේ වැඩ කරන්නේ නැතුව ඉන්න නෙවෙයි ළමයි. ඔයා වැඩ කරනවා කියන ඩිසිෂන් එක, ඒ තීරණය ගන්න තමයි ඔයා පරක්කු වෙන්නේ. හරිනේ? ඒ ඩිසිෂන් එක ගත්තා නම් ඔයා පාඩම් කරනවා. හරිද? පැය 24යි ඔයාගේ හිත ඔයා වෙනස් කරොත් ළමයි ඔයාට පුළුවන් මේ ලෝකෙ වුණත් වෙනස්.